අසිරිමත් තෙමගුල සිහි කිරීම නිමිත්තෙන් සෙනෙහසේ ආශ්‍රමය අප පින්වන්ත දරු සුරතල් ප්‍රමාද සැම වෙනුවෙන් මෙහෙයවන්නට යෙදෙන විශේෂ දේවතා ආරාධනා පින්කම් මාලාව වෙසක් මස එනම් මැයි මාසයේ දෙවැනි දින සහ තුන්වැනි දින පවත්වන්නට සියලු කටයුතු සූදානම් කරන්නට යෙදෙනවා. මැයි මාසයේ දෙවැනි දින සෙනෙහසේ ආශ්‍රමයේ අපේ පුණ්‍ය ආයතනය අනුරාධපුරේ ස්වර්ණමාලි සෑරජානන් වහන්සේ අභියස සිට කිලෝමීටර් 4ක් දුරින් පිහිටවන්නට යෙදෙනවා. අප සෙනෙහසේ ආශ්‍රමයේ පුණ්‍ය ආයතනය තුල දෙවැනි දින උදෑසන 10 සිට රාත්‍රී 8 දක්වා විශේෂ අධිෂ්ඨාන සර්ව දේවාශිර්වාද පත්තිනි ශාන්ති කර්ම වැඩසටහනක් පවත්වන්නට යෙදෙනවා. තුන්වැනි දින පසුදින උදෑසන 5:30ට උතුම් වූ ස්වර්ණමාලි සෑරජානන් වහන්සේ අභියස විශේෂ කිරිපිටි පූජා පින්කමක් සිදු කොට දේවතා ආරාධනා වැඩසටහන සිදු කරන්නට යෙදෙනවා. මේ සඳහා වසර ගණන් දරු සුරතල් ප්‍රමාදව කටයුතු කරන ඔබටත් ඒ වගේම රට ජාතිය සම්බුද්ධ ශාසනය වෙනුවෙන් පින්වන්ත දරු සම්පත් දායාද කරන්නට බලාපොරොත්තු වන ඔබ සියලු දෙනාටත් සහභාගී වීමට හැකියාව ලැබෙනවා. මේ සඳහා පහත සඳහන් දුරකථන අංකයට කතා කරලා වේලාසනින් අපිව සම්බන්ධ කරගෙන මේ පූජාව සිදු කරන මේ වැඩසටහන් මාලාව ඒ වගේම ප්‍රතිකාර කරන කටයුතු පිළිබඳව ඒ උපදෙස් පිළිබඳව දැනුවත් වෙලා හොඳ පෙර සූදානමකින් මේ වැඩසටහන සඳහා මේ පූජා පින්කම සඳහා සම්බන්ධ වෙන්න කියලා සියලු දෙනාටම ශාසනාලංකෘතව ආරාධනා කරනවා. තෙරුවන් සරණයි..